ඔන්න යාළුවනේ ගිය සතියේ කිව්වා වගේ බූම් සුපර් මාකට් එකේ වීඩියෝ එකක් අරගෙන ආවා ඊශ්‍රායලයේ තියෙන අඩුම මිල ගණන්. ඉතින් වෙනත් සුපර් මාකට් එක්ක සංසන්දනය කරලා බැලුවට පස්සේ බූම් සුපර් මාකට් වල තමයි ඊශ්‍රායලයේ තියෙන අඩුම මිල ගණන් තියෙන්නේ යාළුවනේ. බූම් සුපර් මාකට් කියන්නේ ජාලයක්. ඉතින් ඔයාලට හොයාගන්න හරිම ලේසි. දන්න කෙනෙක්ට දන්නේ නැති කෙනෙක්ට ඕන කෙනෙක්ට හොයාගන්න හරිම ලේසි. ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක අතට අරගෙන Google Map එකට ගිහිල්ලා BOOM නෙමෙයි BOOM කියලා ගහලා සර්ච් කරන්න. එතකොට ළඟම තියෙන ලොකේෂන් එක ඔයාලට පෙන්නනවා බූම් සුපර් මාකට් එකේ. ඊට පස්සේ ඔයා යන්නේ මොකේද? බස් එකේද, ටැක්සි එකද, පයින්ද කියලා ස්ටාර්ට් කරාට පස්සේ ඔයාට කිලෝමීටර් ගානත් එක්කම ළඟම තියෙන ලොකේෂන් එක පෙන්නනවා. ඉතින් අඩු මුදලට බඩු ගන්න ඕන නම් බූම් තමයි තැන. ඉතින් ඔයාත් අදම යන්න බූම් සුපර් මාකට් එකට. ළඟම තියෙන බූම් සුපර් මාකට් එක හොයාගෙන අදම ගිහිල්ලා අඩු මුදලට බඩු ලබා ගන්න. ඉතින් ඊශ්‍රායලට අලුතෙන් එන කෙනෙක් දන්නේ නැහැ මොකද්ද මේ බූම් සුපර් මාකට් කියන්නේ, කොහෙද මේක තියෙන්නේ, කොහොමද යන්නේ, කොහේ තියෙන එකක්ද, එහෙම කිසිම දෙයක් දන්නේ නැහැ. ළඟම තියෙන කඩයකින් තමයි වැඩි මුදලට බඩු ගන්නෙ. ඉතින් එහෙම කරන්න තවත් අවශ්‍ය වෙන්නේ නැහැ යාළුවනේ. ඔයාලා කරන් තියෙන හොඳම දේ තමයි ස්මාර්ට් ෆෝන් එක අතට අරගෙන Google Map එකට යන්න. Google Map එකට ගිහිල්ලා ඒකේ ගහන්න BOOM කියලා ගහලා සුපර් මාකට් කියලා ගහලා සර්ච් කරන්න. එතකොට බූම් සුපර් මාකට් ළඟම තියෙන ලොකේෂන් එක පෙන්නනවා. ඉතින් ඔයාට ගිහිල්ලා අඩුම මුදලට හිතේ හැටියට අතේ ඇති මුදලට බඩු අරන් එන්න පුළුවන්. ඉතින් හාල් කිලෝ එකක් එහෙම ෂෙකල් 5යි වෙන්නේ. 5 ඉඳන් තියෙනවා. අනිත් බඩුත් ගොඩාක් මිල අඩුයි. බූම් සුපර් මාකට් වල නැත්තේ යාළුවනේ එළවලු, පළතුරු, මස් මාළු විතරයි. අනිත් සියලුම දේ බූම් සුපර් මාකට් වල තියෙනවා. ඉතින් ඔයාටත් ළඟම තියෙන බූම් සුපර් මාකට් එකට ගිහිල්ලා හිතේ හැටියට බඩු ගන්න පුළුවන්. අදම යන්න ඔයාලත් බූම් සුපර් මාකට් එකට. ඕනම කෙනෙක් තමන්ගේ අතේ තියෙන සල්ලි ගොඩාක් ඉතුරු කරගෙන අඩු මුදලට බඩු ලබා ගන්න කැමති. ඒකට හොඳම තැන තමයි බූම් සුපර් මාකට් එක. 150ක් අනිත් සුපර් මාකට් එක්ක බැලුවත් 150ක් විතර යාළුවනේ මිලෙන් අඩුයි. ඉතින් බූම් සුපර් මාකට් ජාලයක් තියෙන නිසා කාටවත් බය වෙන්න දෙයක් නැහැ. ගොඩාක් ටවුන් වල බූම් සුපර් මාකට් තියෙනවා. ඉතින් හොයාගන්න ලේසිම ක්‍රමය තමයි Google Map එකට ගිහිල්ලා BOOM කියලා සර්ච් කරාම සුපර් මාකට් කියලා ගහලා සර්ච් කරාට පස්සේ ඔයාලට ළඟම තියෙන ලොකේෂන් එක පෙන්නනවා. මේ තියෙන්නේ XL එහෙම බුල් එහෙම හරිම මිල අඩුයි යාළුවනේ. මේ තියෙන්නේ ෂෙකල් 5 හාල්. ඉතින් ඔයාලටත් මිල අඩුවෙන් වැඩි බඩු ප්‍රමාණයක් ලබා ගන්න නම් ඔයාලත් කරන්න ඕන හොඳම දේ තමයි බූම් සුපර් මාකට් යන්න. දිගටම වීඩියෝ එක බලන්න යාළුවනේ, ඔයාලට ගොඩාරියක් වැදගත් වෙයි. අතේ ඇති මුදලට හිතේ හැටියට බඩු ගන්න නම් බූම් සුපර් මාකට්ම තමයි තැන. ඊශ්‍රායලයේ නම් හිතේ හැටියට අතේ ඇති මුදලට බඩු ලබා ගන්න නම් බූම් සුපර් මාකට්ම යන්න. රෙදි එල්ලන කටුහිට තියෙනවා. ඔයාට රෙදි වැලේ දැම්මට පස්සේ එල්ල ගන්න මේ බිස්කට් ජාති එහෙම මේවා සෙකල් 8යි 10යි මේ බොක්ස් එකක්ම වෙන්නේ. වෙන කඩවල් වල නම් සෙකල් 20යි 25යි 30යි වගේ මේවා සෙකල් 8යි 10යි 12යි වෙන්නේ මේ බොක්ස් එකක්ම. මේ විදිහට ඉතින් ලාභෙටම බඩු දෙන්නේ බූම් සුපර් මාකට් වලම විතරයි. ඉතින් ඒ වගේ මේ වගේ අලුත් අලුත් වැදගත් වීඩියෝ අරන් එන ඊශ්‍රායල් ටෙක් අයි YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ෂෙයා කරන්න තවත් යාළුවන්ට බලන්න. කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න ඔයාලගේ අදහස් එහෙම තියෙනවා නම්.. දිගටම වීඩියෝ එක බලාගෙන යන්න. මේ ටොෆි චොකලට් බොඩි ලෝෂන්, ක්‍රීම් ජාති, පර්ෆියුම්. මේවා ඉතින් අඩුවටම ලබා ගන්න නම් බූම් සුපර් මාකට්ම තමයි යන්න ඕන. නූඩ්ල්ස් ජාති. මේ බීම බෝතලයක් ලීටර් දෙකහමාර බීම බෝතලයක් ෂෙකල් 3ක් වගේ තමයි වෙන්නේ යාළුවනේ. උපරිම වුණොත් ෂෙකල් 5ක් වේවි. අනිත් කඩවල ෂෙකල් 8යි 10යි 12යි වගේ කියන ඒවා තමයි බූම් සුපර් මාකට් එකේ මේ එකට එකක් අඩුවෙන් ලබා දෙන්නේ.